අයිබෝන් යාළුවනේ අද මම ඔයාලා සස්මිර ක්‍රියේෂන් YouTube channel සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙන තියෙන වගේ blender video series එක තවත් අලුත් වීඩියෝ එකක්. මේකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ වගේ blender එකෙන් කොටයක් ඩිසයින් කරගන්නේ කොහොමද කියලා. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. මුලින්ම මේක ඩිෆෝල්ට් තියෙන සේරම ඔබ්ජෙක්ට් එක ඩිලීට් කරගන්නවා. ඒකටම A ඔබලා X එකෙන් ඩිලීට් කරගන්නවා. ඊට පස්සේ මේක හදන්න ගන්නේ ප්ලේන් එක. ඒක shift A ඔබලා mesh එකෙන් ප්ලේන් එකක් ගන්නවා. ඊට පස්සේ ඊට යම ලොකු කරලා X ඔබලා ටිකක් X axis එකනොත් ස්කේල් එක අඩු කරගන්නවා. ඊට පස්සේ edit tab එක ඔබලා edit mode එකට ගිහිල්ලා right click කරලා subdivide කියන එක ඔබනවා. ඊට පස්සේ මෙතනින් පොඩි ඒකේ properties වගේ එකේ මෙතන arrow click කරලා ඒකේ properties ටික ගන්න. ඊට පස්සේ number of cuts කියන තැනට මම 32ක් විදිහට දෙනවා. එතකොට අපේ මෙතන ඒක subdivide එක වැඩි වුණා. ඊට පස්සේ මොකද මේකෙන් duplicate එකක් ගන්නවා. අපි ඒක duplicate එකක් ගන්නකොට තවත් ක්‍රමයකට කර හැකියි. මම ඒ විදිහට කරලා පෙන්නන්නම්. ඒකටම කරන්නේ Z ඔබලා Z axis එකෙන් ටික උඩට ගන්නවා. ඊට පස්සේ control R ඔබලා ඒ අපේ තියෙන එක මැදින් අර මැද තියෙන faces ටිකේ loop cut එකක් දා ගන්නවා. ඊට පස්සේ top view හත ඔබලා top view එකට ගිහිල්ලා alt S දීලා ඒ ටික ලොකු කර ගන්නවා. මේ වගේ ගන්නට මම හදා ගන්නවා. ඊට පස්සේ tab එක ඔබලා edit mode එක අයින් කරනවා. ඊට පස්සේ මම මේකට දානවා cloth කියන simulation එක. ඒකට එතන තියෙන physics properties වලට ගිහිල්ලා මේ cloth කියන එක ඔබනවා. ඊට පස්සේ එතන steps quality steps කියන ගාන 5ක් විදිහට දීලා ටිකක් යටට යනවා. ඊට පස්සේ මෙතන තියෙන tick එක දාලා එතන තියෙන value එක 3ක් විදිහට දෙනවා. ඊට පස්සේ අන්තිමටම තියෙන එතන තියෙන මේ drop down arrow click කරලා එතන gravity කියන එක බිංදුවක් විදිහට දෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ අපේ timeline එකේ තියෙන play button එක බලන්න. එතකොට මේක අපේ මේ තියෙන එක කෝට් එකක් වගේ හැදෙනවා. එතකොට අපිට තියෙන්නේ මෙතන අපිට මේ timeline එක කැමති තැනකට ගිහිල්ලා අපිට කැමති තැනකින් මේ timeline එක මේ අපිට අවශ්‍ය තැනින් තියාගන්න ඕනේ. මම මේ වගේ තැනක් හොඳයි කියලා හිතනවා. අපිට අවශ්‍ය තැනින් තියලා අපි මෙතන යන්න ඕන modifiers වලට. ඊට පස්සේ එතනින් modifier එකක් දාගන්න subdivide surface එක. මම generate කියන තැනින් subdivide surface එකක් දාගන්නවා. ඒක අපි දාන්න ඕන අනිවාර්යෙන් cloth කියන එකට පස්සේ. ඊට පස්සේ අපි මේක apply කරගන්න ඕනේ. මුලින්ම අපි මේක subdivide surface එකට කලින් cloth එක apply කරගෙන ඉන්න ඕනේ. ඒකනේ තියෙන drop down එක click කරලා apply කියන එක දෙනවා. ඊට පස්සේ මේ subdivide surface එකේ levels viewport කියන එක දෙකක් විදිහට දෙනවා. ඊට පස්සේ ඒකත් apply කරගන්නවා. ඊට පස්සේ මේක right click කරලා shade smooth දෙනවා. එතකොට අපේ කොට්ටේ ගොඩක් සාර්ථක හැදිලා තියෙනවා. මම මේකට තව details ටික add කරගන්න sculpting mode එකට යනවා. ඒකට තියෙන object mode ළඟ තියෙන drop down arrow click කරලා sculpt mode කියන එකට යනවා. ඊට පස්සේ මම මේකට ගන්න මෙතන cloth කියන brush එක. ඊට පස්සේ මම මේක radius එක 50ක් විදිහට දීලා strength එක 0.55ක් විදිහට දෙනවා. ඊට පස්සේ පොඩ්ඩක් කොහම අපි click කරන්න කලින් මෙතන dynamo කියන එක තියෙන tick එක දානවා. ඊට පස්සේ ඒක okay කරගන්නවා. ඊට පස්සේ පොඩ්ඩක් මේක හොම් කරලා click කරද්දී මේ වගේ ඒකට අපේ හදාගත්තු කොට්ටේට details ටික add කරගන්න පුළුවන්. අපේ details set කරන එක දෙපැත්තට කරගන්න පුළුවන්. ඊට පස්සේ ආයෙ tab එක edit mode එකට ගිහිල්ලා මේ මැද තියෙන face edge එක select කරගෙන යනවා.
ඊට පස්සේ all text එක දීලා ඒක ඇතුළට ටිකක් ගන්නවා. මේ වගේ ගන්න හදා ගන්නවා. ඊට පස්සේ අපි ඔබ්ජෙක්ට් මෝඩ් එකට ගිහිල්ලා ඊට පස්සේ මේකේ තියෙන තා quality වැඩි කරන් මේක ටෙක්ස්ට් එකක් දා ගන්නවා. ඒ ටෙක්ස්ට් එක ඩවුන්ලෝඩ් කරගන්න අවශ්‍ය link එක මම පල්ලෙහා description එකෙන් දාලා තියන්නම්. ඔයාලට වෙබ්සයිට් එකට ගිහලා මේ වගේ ටෙක්ස්ට් එකක් තා ගොඩක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම මේ ටෙක්ස්ට් එක දාගන්න මෙතනින් shading workspace එකට යනවා. මේ උඩ තියෙන layout, modeling, sculpting, UV editing වගේ තියෙන ඒ tabs ටිකෙන් මේ shading කියන එකට ඉවරස අපිට යන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් අලුතෙන් material එක add කරගන්නවා. ඊට පස්සේ මේකට පාවිච්චි කරන shortcut එකක් වැඩ කරන්න නම් අපිට ඒකට add on එකක් ඕනේ. ඒ නිසා මම edit වලට ගිහලා preferences වල තියෙන search කරනවා node wrangler කියලා. එතකොට මේ add on එකක් තියෙනවා. ඔයාලට මේක පළවෙනි වතාවන මේ පාවිච්චි ගන්න මේ add on එක on කරලා නැහැ. ඔයාලා මේක on කරගත්තොත් මේ අපිට nodes පාවිච්චි කරලා shortcut පාවිච්චි කරන්න ලේසි වෙනවා. ඊට පස්සේ මේ principal psdf කියන එකට click කරලා control shift t ඔබනවා. ඊට පස්සේ මම අර description එකේ තියෙන link එකෙන් ගිහලා ඔයාලා download කරගත්ත text එක දැන් open කරගන්න ඕනේ. අපි download කරගන්න text එක setup මේ zip file එක දෙක තියෙන්නේ. ඒක extract කරගත්තාම අපිට folder එකක් තියෙනවා. ඒ folder ඇතුලේ මේ වගේ රූප 3ක් හරි 4ක් හරි තියෙනවා. ඒ ටික select කරලා මෙතනින් okay කරන් තියෙන්නේ. එතකොට ඒක මේ වගේ අපි හදාගත්තු object එකට add වෙනවා. ඔයාලා මේකේ තියෙන text එක වැටලා තියෙන විදිහ අවුල් වගේ හිතෙනවා නම් මෙතන scale කියන තැන වෙනස් කරාම මේක හදාගන්න පුළුවන්. මගේ දැන් ටේ මොකුත් ප්‍රශ්නයක් තිබෙන තියෙනවා ඒක undo කරගන්නවා. ඊට පස්සේ මේ light එක add කරගන්නවා. මේ තියෙන අපි හදාගත්තු කොටේ. ඔයාලට මේ වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් මේ වීඩියෝ ලයික් එකක් දාලා මගේ channel එක subscribe කරලා මාත් එක්ක දිගටම එකතු වෙන්න. මේ වීඩියෝත් එක හඳුනන ඔයාලටම ස්තුතියි.